ඔන්න අද අපි ඔයාලට ගේන්නේ ජායලා ඇවරිවත් ප්‍රදේශයේ අලුත්ම නිවසක් පිළිබඳව තොරතුරු. ඉතා සර්ව සාධාරණ අඩු මුදලකට තමයි මේ නිවස අපි ඔයාලට ගේන්නේ. ඉතින් මග නොහැර නරඹන්න කියලා වීඩියෝ එකට ආරාධනා කරමින් අපි ඉක්මනටම යමු ඉන්ට්‍රෝ එක බලලා වීඩියෝ එක වෙතට. ආයුබෝවන් මගේ යාළුවෝ සීලෝ දිනාටම සුබ දවසක් කියලා පිළිගන්නවා. මංජුල ප්‍රොපර්ටි රියල් ඉස්ටේට් ආයතනයෙන් ගෙනෙන තවත් අලුත් නිවසක් පිළිබඳව තොරතුරු වීඩියෝ එකකට. ඉතින් හැමදාම වගේ ඔයාලගෙන් පුංචි ඉල්ලීමක් කරනවා. ඒ වගේම ඔයාලට අපේ channel එකෙන් අපේ මංජුල ප්‍රොපර්ටි රියල් ඉස්ටේට් ආයතනයෙන් වෙන සේවය ගැන පිළිබඳව තොරතුරු විස්තර පොඩ්ඩක් කියලා ඉන්නම් වීඩියෝ එකට යන්න කලින්. ඔයාලට අවශ්‍ය නිවසක් ඉදමන් මිලදී ගන්න විකුණා ගන්න. ඔයාලට මේ තිරේ දිස්සන දුරකථන අංක දෙකෙන් එකකට කතා කරලා ඕනම වෙලාවක අපේ සෝදසීලි සේවාවල් ලබා ගන්න පුළුවන්. ඒ වගේම යාළුවනේ ඔයාලට අවශ්‍ය විකුණා ගන්න තියෙන නිවසක් ඉදමන් පිළිබඳව විස්තර අපේ YouTube channel එකේ වීඩියෝ එකක් ලිසින් ප්‍රවර්ධනය කර ගැනීමට පුළුවන්. දැන් ඔයාලට රුපියල් 500ක් වැනි ඉතා සුළු මුදලකට රුපියල් 500ක් කියන්නේ දැන් නම් පාන් රාත්තල් ගෙඩි දෙයක්වත් කන්න බැරි කාලයක් ලංකාවේ. ඉතින් ඒක සුළු මුදලක්. ඉතින් ඔයාලා ඒ ගැන සැලකිලිමත් වෙන්න කියලා අපි අද යමු වීඩියෝ එක නරඹන්න. මෙන්න තියෙනවා අද දවසේ වීඩියෝ එකේ අපේ ප්‍රධාන අංගය වෙන නිවස. ඉතින් මේ ෆ්‍රන්ට් ඒරියා එක තමයි ඔයාලා දකින්නේ. මේ නිවස පිහිටා තියෙන්නේ ජායල ඇවරුවත් ප්‍රදේශයේ ඉතාමත් සුන්දර වටපිටාවක් සහිත කොටින්ම කියනවා නම් ලිඳක් කැපුවොත් එහෙම අතින් ඇදගෙන නාන්න පුළුවන් ඒරියා එකක තමයි මේ නිවස පිහිටලා තියෙන්නේ. ඉතින් හයි රෙසිඩෙන්ට් ඒරියා එකක් වගේම සාමාන්‍ය ජනතාව සින්න හොඳ වැදගත් උදවියේ ඉන්න ඉතාමත් හොඳ දැකුම් කළු විදිහට නිමා කරපු නිවසක් පිළිබඳව තොරතුරු තමයි අද මම ඔයාලට ගෙන එන්නේ. ඉතින් මේ තියෙන්නේ මේ නිවසේ ප්‍රධාන දොරටු දෙකක්. ඒ කියන්නේ ප්‍රධාන දොර තමයි ඔයාලට කෙලින්ම පේන්නේ. පැතිකඩෙන් පේන්නේ විසිටර් රූම් එකක් වගේ බෙඩ්රූම් තුනෙන් එකක්. මේ නිවස බෙඩ්රූම් තුනකින් සමන්විතයි. එකක් අවුට්සයිඩ් තමයි හදලා තියෙන්නේ. ඒ කියන්නේ නිවසේ බෙඩ්රූම් තුනෙන් එකක් එළියෙන් හදලා තියෙන්නේ. කවුරු හරි ආවොත් විසිටර් රූම් එකක් විදියට, ඒ කියන්නේ අමුත්තන්ගේ කාමරේ විදියට දෙන්න පුළුවන් විදියට. ඉතින් වැරන්ඩා ඒරියා එකත් මේන් ඩෝර් දෙකක් තමයි ඔයාලා මේ දකින්නේ. ඕපන් කරායින් පස්සේ මෙන්න මේ ආකාරයෙන් තමයි ඔයාලට පේන්නේ විවෘත කරාට පස්සේ. ඉතින් පොඩි වැරන්ඩා ඒරියා එකක් තියෙනවා. මේක පර්චස් 9.5ක නිවසක්. බීම් කොටසක තමයි මෙම නිවස ඉදි කරවා තියෙන්නේ. පර්චස් 9.5ක ඔයාලට ලේසියෙන්ම කාර් දෙකක් විතර ඇතුල් කරගන්න පුළුවන්. වීඩියෝ එක අතරතුර ඉතින් පුංචි ඉල්ලීමක් මම කරන්න යන්නේ ඔයාලගෙන් හැමදාම වගේ. ඔයාලා අපේ channel එකට අලුත් කෙනෙක් නම්, ඔයාලා අපේ channel එකට දැන් ආපු කෙනෙක් නම්, ඔයාලා අපේ channel එක නරඹන කෙනෙක් නම් අපේ channel එක subscribe කරලා bell icon කරලා තියාගන්න. අපි මේ වගේ නිවාස තොරතුරු අලුත්ම නිවාස තොරතුරු upload කරපු සනික ඔයාලගේ ළඟටම video එක ගෙන්න ගන්න පුළුවන් notification එකකින්. ඉතින් යාළුවෝ අතර බෙදා ගන්න, share කරන්න, like කරන්න කියලා මතක් කරමින් අපි යමු යලුත් video එකට. මේ තියෙන යාළුවනේ living area එක. ඒ කියන්නේ ප්‍රධාන සාලය. මෙම සාලේ ඉතින් වර්ගඩි ප්‍රමාණය ගත්තොත් එහෙම සාලේ විතරක් තියෙනවා ඉතා ලොකු වර්ගඩි ප්‍රමාණයක්. ඒ කියන්නේ වර්ගඩි 400ක් විතර ලොකුයි මෙම සාලේ. වර්ගඩි 250ක් විතර ලොකුයි මෙම සාලේ. ඉතින් ඔයාලට මේ නිවසේ සම්පූර්ණ වර්ගඩි ගාන කිව්වොත් එහෙම වර්ගඩි 1100ක් තියෙනවා. ඉතා ලොකු නිවසක්. කාමර තුන එහෙම හරි විශාලයි. ඉතින් ඔයාලට මේ අපි වීඩියෝ වලින් ෆොටෝස් වලින් පෙන්වනවට වැඩිය අපිට කතා කරලා මෙන්න මේ උඩ තිරයේ දිස්වන දුරකථන අංක දෙකෙන් එකකට කතා කරලා ඇවිල්ලාම නැරඹුවා නම් මේ නිවස ඔයාලට ඇත්තරම බලා ගන්න පුළුවන්. මේ නිවසේ වටිනාකම මිල වෙන්නේ 180ක් වෙන සර්ව සාධාරණ මුදලක්. ඉතින් යාළුවනේ අපි නිවස ඇතුළට ගිහිල්ලා ටර්න් එකක් අරන් බැලුවොත් නිවස ඉදිරිපස දොරටුව හා ඉදිරිපස පෙනුම පේන්නේ මෙන්න මේ විදියට. ඉතින් අපි යමු දැන් බෙඩ්රූම් බලන්න. මේ තියෙන යාළුවනේ මේ නිවසේ තියෙන බෙඩ්රූම්ස්. ඒ කියන්නේ මෙන්න මේ නිවසේ ප්‍රධාන බෙඩ්රූම් එකගේ නිවස ඇතුලේ තියෙන මේ නිවස මේ බෙඩ්රූම් එක. ඒ කියන්නේ මේ නිදන කාමරය ඉතාමත් විශාලයි. මේ වගේම විශාල නිදන කාමර තුනක් තියෙනවා. ඒ තුනෙන් එකම එක බෙඩ්රූම් එකක් නිවස ඇතුලේ තියෙන බෙඩ්රූම් එකක්. මේකේ ඔයාලට කියන්න ඕනේ අනිවාර්යෙන්ම මේ දේ. ඒක මේ ටයිල් කරලා නැහැ. ඉතින් ඒ බෙඩ්රූම් තුනෙන් දෙකක් ටයිල් කළා. ඒ කාමරේ විතරයි මේ නිවසේ ටයිල් කළා නැත්තේ. මම දැන් ඔයාලට පෙන්වන්න මේ එළියේ තියෙන කාමරේ ඔයාලා දකින්නේ. ඒකේ ෆිනිෂින් වහලක් එහෙම තියෙන්නේ. ඉතින් දැන් මම ඔයාලට පෙන්වන්න යන්නේ අර බෙඩ්රූම් එකක් ටයිල් කළා නැහැ කියපු
බෙඩරෝම් එක මේ තියෙන්නේ ඒ බෙඩරෝම් එක ඉතින් ඔයාලා දකින්නේ මම අර ටයිල් කරලා නැහැ කියපු බෙඩරෝම් එක ඉතින් යාළුවනේ මේක ටයිල් කරලා නැහැ තිය උනාට ඉතමත් අනර්ගලිත වෙලෙස නිමා කරලා තියෙනවා ඉතමත් තැකුම් කළු නිවසක් හරිම ලස්සන විදියට මේක arrange කරලා තියෙනවා යාළා මේකේ තියෙනවා නිදන කාමර 3ක් සාලයක් ප්‍රධාන කැම කාමරයක් සහ කිචන් එක බාත්รูම් එක බාත්รูම් එක නම් එලියෙන් තමයි තියෙන්නේ මම ඔයාලට පෙන්නන්නම් ඉස්සරහට ඉතින් මේ පැන්ට්‍රිය පැන්ට්‍රි කබඩ් විත් කිචන් එක ඒ කියන්නේ පැන්ට්‍රිය සමග මුළු තැංගය ඔය පැන්ට්‍රි කබඩ් තියෙන යට සවි කරලා ඔයාලට අවශ්‍ය නම් උඩත් සවි කරගන්න පුළුවන් එතකොට මිල එහා මෙහා වෙන්නේ නැහැ කියලා තමයි ඊතර අයිතිකරු පවසා සිටියේ ඔයාලට මේ තියෙන තත්ත්වෙන් ලක්ෂ 80ෙන් සළු මුදලක් අඩු කරලා සාමාන්‍ය ලක්ෂ 78කට වැඩි මුදලකට ඔයාලට මේ නිවස කෑෂ් වලට ලබා ගන්න පුළුවන්. හැබැයි යාළුනේ මතක තියාගන්න අත්පිට මුදලට පමණයි මේ නිවස ඔයාලට ලැබෙන්නේ. ඉතින් මේ තියෙන්නේ බාත්รูම් එක යාළුනේ. මේ ඔයාලට මතක් කරනවා මේ බාත්รูම් එක තියෙන්නේ එළියේ outside එකේ. ඒ කියන්නේ ගේන් පිටිපස්සේ දොරෙන් එළියට බැස්සේ ගාම්ම බාත්รูම් එක ගෙදරටම සාවි කරලා තියෙනවා ළඟින්ම කුස්සිය පිටිපස්සේ. ඉතින් හදාපි ඔයාලට ගේනාවේ ලස්සනම ලස්සන නිවසක් ජායල ප්‍රදේශයෙන් subscribe කරන්න අපේ channel එක bell එක ඕල් කරලා තියාගන්න අලුත්ම video ඔයාලගේ ළඟටම ගෙන්න ගන්න යාළුවොත් එක්ක බෙදා ගන්න කියලා මතක් කරනවා. ඉතින් මේ තියෙන්නේ අද අපි ඔයාලට ගෙනාවු ලස්සනම ලස්සන නිවස පැත්තෙන් බැලුවම. ඉතින් මේ නිවස පිහිටා තියෙන්නේ ජායල ඇවරිවත්ත කියන ග්‍රාමයේ. ඉතින් ඔයාලට මේක සර්ව සාධාරණ මුදලක් වන ලක්ෂ 80ක් වැනි සර්ව සාධාරණ මුදලකට කතා කරලා ලක්ෂ 77කට වගේ අත්පිට මුදලට ගන්න පුළුවන්. අත්පිට මුදලට විතරයි මේ නිවස දෙන්නේ. අපි දැන් බෙදාගමු මේ නිවසේ තොරතුරු. නිවසේ බිම් කොටස පර්චස් 9.5ක් වෙන අතර ලිවින් ඒරියා එකක්, ඒ කියන්නේ මුල් සාලයක්, බෙඩරූම්ස් 3ක්, නිදන කාමර 3යි, කෑම කාමරය ඩයිනින් ඒරියා එක, එතකොට කිචන් එක, පැන්ට්‍රිය සමග කිචන් එක, බාත්รูම් එක, කියන්නේ මුළු තැංගිය සහ නාන කාමරය. ඉතින් යාළුවනේ අද අපි ඔයාලට කෙනාවේ අලුත්ම අලුත් නිවසක් පිළිබඳ තොරතුරු ඉතා සර්ව සාධාරණ මුදලක් බෙඩරූම් 3ක නිවසක් මේ මුදලට දැන්නම් ගන්න බෑ. ඉතින් ඉක්මන් කරලා ඔයාලා මේ නිවසට අපිට දුරකථන යොමුතමක් ලබා දීලා ඇවිල්ලා බලලා ඉක්මනින් ඔයාලගේ කරගන්න. එහෙනම් ඉතින් අපි ගිහින් එන්න යන්නේ යන මොහොතේ ඔයාලට මතක් කරන හැමදාම වගේ. ඉතින් ඔයාලට අවශ්‍ය ඉඩමන් නිවසක් මිලදී ගන්න, විකුණා ගන්න මංජුල ප්‍රොපර්ටි රියල් ඉස්ටේට් ආයතනයේ මංජුල කියන මාව ඔයාලට සම්බන්ධ කරගන්න පුළුවන් මෙන්න මේ තීරයේ දිස්වන දුරකථන අංක වලින්. ඉතින් ඒ වගේම ඔයාලගේ නිවසක් ඉඩමක් විකුණා ගන්න අපේ channel එකේ ප්‍රවර්ධනය කරගන්න වීඩියෝයක් වශයෙන්, ෆොටෝ වීඩියෝයක් හෝ වීඩියෝයක් වශයෙන් ප්‍රවර්ධනය කරගන්න රුපියල් 500ක් වැනි සුළු මුදලකින් දැන් පුළුවන්. ඉතින් ඒක කතා කරගන්න පුළුවන් WhatsApp නම්බරේ 0715903663ට දුරකථන අමුතුමන් ලබා දුන්නම්. එහෙනම් යාළුවනේ අපි අදට සමු ගන්න යන්නේ. අපි තවත් අලුත් වීඩියෝ එක හමු වෙන බලාපොරොත්තු වෙන ගිහින් එන්නම්. ඔයාලට මතක් කරනවා කොරෝනා කාලේ පරිස්සමෙන් ඉන්න, තාමත් කොරෝනා ඉවර වෙලා නැහැ. ඉතින් තම සමීපිතයන් වෙනුවෙන් පරිස්සමෙන් ඉන්න කියලා ගිහිල්ලා එන්නම්. ඔයාලට සුබ දවසක්.